සුබ දවසක් වේවා සියලු දෙනාටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ RC Craft Mag YouTube channel එකත් එක්ක. අද ඔයාලට මම මාතෘකාවට කරගන්නේ මම හදුවේ SU37 කියන ජෙට් එක. මේ ජෙට් එක විශේෂ ජෙට් එකක්. මොකද මේක ප්ලෑන් එකකින් පිට හදපු ජෙට් එකක් තමයි තියෙන්නේ. මොකද ගොඩක් කස්ටිය මේ ජෙට් එක හදන්න ගියාට එයාලා හදන්නේ මේක වෙනස් ක්‍රමයකට. හැබැයි මම හදන්නේ ඊටත් වඩා වෙනස් ක්‍රමයකට. හැබැයි මම මේ හදන ක්‍රමයට ගොඩක් කට්ටිය ආසයි. මොකද ඒ ප්ලෑන් එකේ තියෙන විදිහට මේක පොඩ්ඩක් නිකන් කාසුම් චිත්‍රයක් වගේ මේක හැබැයි මම පොඩ්ඩක් ත්‍රිමාන විදිහට පොඩ් හදලා ඊට මේක මම මේ වගේ පොඩි පෙට්ටියක් හදලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය කැමති මේ ඩිසයින් එක කොහොමද මම හැදුවේ කියලා. ඉතින් අද ඔයාලට මම පෙන්නන්න යන්නේ මගේ channel එකේ මේ ප්ලේන් එක කොහොමද මම හැදුවේ කියලා. මම මේ ප්ලේන් එක හදන්න භාවිතා කරන KT foam board කියලා බෝඩ් එක අතේ තමයි භාවිතා කරලා තියෙන්නේ. ඊට පස්සේ මේක දාලා තියෙනවා AC216 2600 කී brushless motor එකක්. මේක ගොඩක් powerful motor එකක්. ඊට පස්සේ මේක ගොඩක් speed එකේ යන්න පුළුවන්. ඊට පස්සේ මේක special lipo battery එකක් භාවිතා කරලා තියෙනවා. ඊට පස්සේ මේක ampere 60 ES එක තමයි මේක භාවිතා කරලා තියෙනවා. මේ මෝටර ගොඩක් වෙලාවට ampere 40 අඩු ESC දාන්න ඕන. මොකද ESC පිට වෙනවා. මගේ ESC දෙකක් පිට වුණා. දැන් මේ තමයි 60 ES එකක් දාලා තියෙන්නේ. ඊට පස්සේ මේ aircraft එකට servo motors දෙකක් භාවිතා කරනවා. මොකද මේක යට තියෙනවා. ඊට මේ ඉන්ජින් එකේ control surface එක aircraft එක එහාට මෙහාට චලනය වෙනකොට තමයි අපේ aircraft එක උඩ යන්නේ. ඊට අමතරව මම මේකට භාවිතා කරලා තියෙන්නේ Fly Sky i8 කියන જાතියේ transmitter එකක්. මේ transmitter එක මේ transmitter ඔක්කොම සම්පූර්ණ aircraft එක fly කරගන්නේ. දැන් බලමු මම මේ ජෙට් එක කොහොමද හැදුවේ කියලා. හරි දැන් ඔයාලට පේන්නේ මගේ මේ හදපු SU37 ජෙට් එකේ ළඟට ගත්ත වීඩියෝ ක්ලිප් එකක් තමයි මේ පේන්නේ. ඔයාලා දැන් පේනද මේකේ ඉස්සරහා නෝස් එක බොක්ස් එක වගේ ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ වින් එක මම මෙන්න මේ දේ තමයි හදලා තියෙන්නේ. මේ ජෙට් එක මෙහෙම රවුමට කැරකුවාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක පිටිපස්සත් කොහොමද තියෙන්නේ කියලා. මේකේ මෝටර එකත් බඳ මැද තමයි මම මේක සවි කරලා තියෙන්නේ. මේ ජෙට් එකේ ප්ලෑන් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Google එකේ. අපි මේ ප්ලේන් එකේ ප්ලෑන් එක ඩවුන්ලෝඩ් කරන්න ඕන ෆුල් සයිස් එක නෙමෙයි. මේක සයිස් එකට අපි ඩවුන්ලෝඩ් කරගන්න ඕන ටයිටල් කියන සයිස් එක තමයි සම්පූර්ණ ඩවුන්ලෝඩ් කරගන්න. මොකද අපි ගාව ෆුල් සයිස් ඩවුන්ලෝඩ් කරගෙන ලොකු printer එකක් එහෙම අපි ගාව හොයාගන්න නැහැ. සාමාන්‍ය මේක A0 සයිස් එකට වඩා ලොකු print එකක් තමයි මේකේ සාමාන්‍යයෙන් එන්නේ. ඒ නිසා මේක අපිට සම්පූර්ණ ප්ලෑන් එක ඩවුන්ලෝඩ් කරගන්න බැරි නිසා තමයි අපි මේක ටයිටල් සයිස් එකේ print එකට අපි මේක ඩවුන්ලෝඩ් කරගන්නේ. ප්ලෑන් එක ඩවුන්ලෝඩ් කරගත්තායින් පස්සේ අපි මේක A4 වලින් print එකක් දී ගන්න ඕන. print එක A4 වලින් ගත්තායින් පස්සේ මෙන්න මේ වගේ අපි ඒ තියෙන සැලැස්ම බිම තියාගෙන හරි ලොකු මේසයක් උඩ තියාගෙන හරි මේ වගේ එකින් එක බිම තියලා රස්ම හදා ගන්න ඕන. ඔයාලා ප්ලෑන් එක හදනකොට මේ වගේ පටලැවීමක් වුණොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ row 1 එකේ 1 කොලේ, row 1 එකේ column 2 කොලේ. ඒ වගේ දැන් පේනවා මේක පිළිවෙලට මෙන්න මේ වගේ කොලේ උඩ වම් පැත්තේ හරි දකුණු පැත්තේ හරි මේ වගේ ලියලා තියෙනවා. ඒ නිසා අපිට හරි ලේසි මේක පටලැන්නේ අපිට මේ ප්ලෑන් එක බිම තියලා හදාගන්න ගියන් පස්සේ ඒ වගේ හැම කොලයකම මේක ලියලා තියෙන හින්දා අපිට කවදාවත් මේක පටලැවෙන්නේ නැහැ. තව දෙයක් කියන්න ඕනේ මේක ප්ලේන් එක අපි ඩවුන්ලෝඩ් කරන ප්ලෑන් අනුව මේක ලියලා තියෙන වෙනස් වෙනවා. සමහර වෙබ්සයිට් තියෙනවා ෆ්ලයිට් ටෙස්ට් එක වෙබ්සයිට් තියෙනවා. එයාලගේ තියෙන මේක වෙන විදියක්. ඉතින් සමහර ඒවා තියෙනවා වෙන විදියක්. ඉතින් ඒක ඔයාලා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න ඕන කොහොමද එන්න ඕන කියලා. ඔයාලට ඒ බලලත් ඔයාලට මේ ප්ලෑන් එක හරියට මේකම සකස් කරගන්න බැරි නම් ඔයාලට මේක සම්පූර්ණ ප්ලෑන් එක ෆෝන් එකෙන් බලාගෙන ඔයාලට බිම තියාගෙන මේක ගානට මේ කොළ ටික ගානට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ හදාගත්තු ප්ලෑන් එක කතුරෙන් මේ කොළ ටික ගානට කපා ගන්න ඕනේ. ඒ කොටස් කපනකොටත් ඔයාලා කපන කොටස් පටලවා ගන්න එපා. මොකද සමහරට මේක කපාගෙන යනකොට කොටස් මාරු වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලා කරන්නේ කනකොට ඒ අදාළ පාර්ට්ස් එකේ කොටස එක ළඟ තියාගෙන තමයි මේක සම්පූර්ණ කපන්න ඕනේ. උදාහරණයකට ගත්තොත් එහෙනම් මේක රඩර් එක ප්ලෑන් එකේ කොටස් තුනකට තියෙනවා. අපි මේක කරන්න ඕන මුලින් රඩර් එකේ ඒ කොටස් තුන එකට කපලා මේකේ සෙට් කරලා තමයි ඊළඟ කොටසට යන්න ඕනේ. නැත්නම් එහෙනම් මේක සම්පූර්ණ ආයෙ පටලවෙනවා ඔයාලට. ඊට පස්සේ ඔයාලා බඳ කොටස කපනවා නම් බඳ කොටසේ සම්පූර්ණ කොටස් ටික ඉවර කරලා තමයි ඉතුරු කොටස් වලට මේක යන්න ඕන. ඔයාලා මේ වීඩියෝ එක යවන්න නැතුව බලුවා නම් ඔයාලට පේනවාද මම මේ කොටස් ටික කොහොමද කැපුවේ කියලා හරි පිළිවෙලට තමයි මම කැපුවේ. රඩර් එක වෙනම කැපුවා, බඳ කොටස වෙනම කැපුවා. ඒ වගේ තමයි මම සම්පූර්ණ කැපුවේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් නෝස් කොටස කොච්චර කොටස් කෑලි ටිකක් ගිහිල්ලා තියෙනවද කියලා. ඔයාලට පේනවාද මේක කෑලි තමයි තියෙන්නේ. මේ ටිකත් ඔයාලා කපනකොට පිළිවෙලට කපලා තියාගන්න නැත්නම් මේ කොටසෙම පටලැවෙනවා. දැන් ඔයාලට පේනවාද බඳේ කොටසේ ප්ලෑන් එක මම කොහොමද මේ කොටස් වලට කපලා මේ තියෙන්නේ කියලා. දැන් මේ ප්ලෑන් එකක් කපනකොට ඔයාලට පේනවාද මේකේ කළු පාටින් වටින් තියෙනවා ඉරි වගේ ගහලා. ඒ ඉරි උඩින් මුලින් කපන්න එපා. ඒකට මිලිමීටර් 5කවත් ગેප් එකක් තියලා තමයි කතුරෙන් මේ ප්ලෑන් එක කපන්න ඕන. නැත්නම් වෙන්නේ මේක KT බෝඩ් එක අලවල කපන්න ගියාන් පස්සේ අපිට තන හරියට හිතා ගන්න බෑ කොහොමද මේව කරේ කියලා. ඒ නිසා ඔයාලා පොඩි ස්පේස් එකක් තියලා කැපුවාන් පස්සේ ඔයාලට ඒ කළු ඉර උඩින් ගානට ඔයාලට මේක කපා ගන්න පුළුවන්. දැන් ඔයාලා බලනවාද මම කිව්වේ මේ ඉර මොකක්ද කියලා. ඔයාලට පේනවාද මේ කළු පාටින් වටේටම ඉර තියෙන්නේ. අන්න ඒ ඉර ගැන තමයි මම ඔයාලට මේ කියන්නේ. හැබැයි මෙතන එක අවස්ථාවකදී මේ කළු ඉර ගාව කපන්න වෙන අවස්ථාවක් අපිට එනවා. ඒ අවස්ථාව තමයි මේ කොළ ටික එකට අලවන්න ගියාම තමයි මේ අපිට ඒ වගේ කළු ඉර ගාවෙන් සම්පූර්ණයෙන්ම කපන්න වෙන්නේ. ඒකෙත් එක පැත්තක විතර අපි කපන්න ඕනේ. ඒකෙත් අපි කපන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ කළු ඉර ගාව එක පැත්තක පොඩි ස්පේස් එකක් සහ තව තැනක ලොකු ස්පේස් එකක් තියෙනවා. ඒ ලොකු ස්පේස් එක තියලා අනිත් පොඩි ස්පේස් එක තමයි මේ සම්පූර්ණ කොටස් ටික කළු ඉර ගාවින්ම කපන්න ඕන. දැන් ඔන්න මම ඒ කළු ඉර ගාවින් කපන්නයි යන්නේ. ඔයාලා මේක කපනකොට ලේසි. ඔයාලා වම් පැත්තෙන් පටන් ගත්තා නම් දකුණු පැත්තෙන් පිළිවෙලට කපාගෙන යන්න. නැත්නම් දකුණු පැත්තෙන් පටන් ගත්තොත් වම් පැත්තෙන් පිළිවෙලට කපාගෙන
කපාගෙන යන්න. එහෙම කැපුවේ නැතුනොත් ඔයාලට පොඩි ගැටලු දෙකකට මුහුණ දෙන්න වෙනවා. එකක් තමයි මේක ඔයා කපනකොට නැත්තම් රවුමට කැරි කැරි තමයි කපන්න වෙන්නේ. අනිත් අවස්ථාව තමයි ඔයාලා වම් පැත්තෙන් අලවන්න තියෙන පොලේ දකුණු පැත්තෙන් කැපුවොත් එහෙම ඊළඟ පොලේ එකට අලවන්න ගියාන් පස්සේ එතන ඔයාලා පොඩි ගැටලුවකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා ඔයාලා මේ කපලේ වෙච්ච කොටස් ජොයින් ආයි අලවන්න ගියාන් පස්සේ අන්න මං කිව්ව විදියට එක පැත්තකින් කපාගෙන එන්න. දැන් ඔයාලට මේ බලා ගන්න පුළුවන් මම මේ කපපු කොටස් ටික ඒ විදියට ඔයාලට කපාගෙන ගිය විදිය තමයි දැන් ඔයාලට පේන්නේ. දැන් ඔයාලට පේනවා තිනේ මේක එක කොටසක් මං ඊට ගාවින්ම කපලා තිනවා. අනිත් කොටසේ කළු පාට ස්පේස් එක ගාවින් මම ඉතුරු කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති හොඳට කපපු එක කෑල්ල එක වම් පැත්තේ කොටස මම සම්පූර්ණ කපලා තියෙනවා. දකුණු පැත්තේ කොටස කෑල්ල එක ඒ කෑල්ල කපලා නැහැ. කළු විල ගාව පොඩි ස්පේස් එකක් විතර වගේ මම තියලා තියෙනවා. ඔයා බලන්න මේ හැම කොලයකම මම එහෙම කපලා තියෙනවා. දැන් ඔයාලට මේ පේන්නේ මේකේ බඳේ කොටස කෑල්ල තමයි. ඊට පස්සේ බඳේ කොටසේ උඩ කොටසක බලන්න. ඒක උඩ කොටස එක තැනකින් මම සම්පූර්ණ කපලා තියෙනවා. ඊට පස්සේ ඊට උඩ කොලේ යට පැත්තේ කොටස මම ඉතුරු කරලා තියෙනවා. මොකද ඒ ටික එකට අලවන්න තමයි තියෙන්නේ. ඊට මේ ජොයින්ට් එක සෙලෝ ටේප් කරලා අලවන්න පුළුවන්. නැත්නම් ගම් ගාලා වගේ අලවන්න පුළුවන්. ඉතින් මම ගොඩක් වෙලාවට කරන්නේ ගම් ගාලා තමයි අලවගන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ කළු විර ගාව කපපු කොලයක් සහ කළු විර ගාව කපපු නැති කොලයක් තමයි තියෙන්නේ. දැන් මම කරන්නේ මේ කළු විර ගාව කපපු නැති කොලේ ගම් ටිකක් මම ගා ගන්නවා. ගම් ගාලා ඊට පස්සේ මම කරන්නේ අනිත් කපපු කොලේ මේකට මේ කළු ඉර ගාවෙම අලවනවා. ඊට පස්සේ මේ කළු විර ගාව එකට තිබ්බම ඔයාලට පේනවා ඉතින් පැත්තකින් තව ඉරි කෑලි දෙකක් උඩට ගිහිල්ලා තිනවා. එතකොට අර කොලේ ඊට උඩ කොලේ එකට සමානව ඇලවෙන්න ඕන. මේක මෙහෙම ගම් ගන්නම ඕන කියලා නෑ. ඔයාලට කැමති විදිහට මේක අලව ගන්න පුළුවන්. ඔයාලට මේක සෙලෝ ටේප් දාන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට වෙන සරල ක්‍රමයක් තියෙනවා. ඔයාලට ඒ ක්‍රමයට කරගන්න පුළුවන්. ඉතින් මේ මගේ ක්‍රමය තමයි මම ගම් ගාලා අලව ගන්න එක. ඔයාලා මේ වගේ ප්ලේන් ප්‍රොජෙක්ට් එකක් කරන්න යනකොට සාමාන්‍යයෙන් ගම් බෝතල් ටිකක් ඉතින් මේකට යනවා. ගම් පාවිච්චි කරන කෙනෙක් ලොකු ගම් බෝතලයක් තියාගත්තත් පාඩු නෑ. මොකද හදිස්සියක තව ප්ලේන් එකක් හදන්න ගියාන් පස්සේ ගම් ඕන වෙන හින්දා ස්ටෑන්ඩ් බයි තියෙන එකත් ඔයාලට හොඳයි. දැන් මම මේක ගම් ගන්න හදන්නේ මේකට එන රඩර් කොටසේ. රඩර් කොටසෙත් මම අර කිව්වා වගේ කළු පාට ඉර ගාව තියෙන සුදු පාට කෑල්ල තමයි ගම් ගන්න. ඊට පස්සේ ඉතින් හට ඔයාලට මට මතක ඇති මම කිව්වා කළු ඉර ගාවෙන් තැනක කපනවා කියලා. ඒතර ඒ කොටස් දෙක මෙන්න මේ තියෙන විදිහට පැහැදිලිව ඔයාලට පේනවා ඇති. මෙන්න මේ වගේ අලව ගන්න ඕන. ඒතර මේ ඉරි කොහෙවත් ඇදේ යන්න බෑ. ගාන්න ඒ කෙලින්ම තමයි ඇලවෙන්න ඕන. නැත්නම් මේක ඔයාලා මේක අලවලා කපන්න ගියාන් පස්සේ මේ කෑලි ඇදුණාන් පස්සේ ඔයාලට ප්‍රශ්නේ එයාක්‍රාෆ්ට් එකේ ඇද කුද ගහන්න බලනවා. දැන් රඩර් කොටසේ ඉතුරු කෑල්ල තමයි අලවන්නේ. ඒකෙත් මම අර කළු පාට සුදු ඉර තියෙන කොටස් කෑල්ල තමයි ගම් ගාලා ඊට පස්සේ ඉර කපපු කෑල්ල ගාවෙන් මෙන්න මේ වගේ ගාන්නට බැලන්ස් එකේ අලව ගන්නවා. ඔයාලා ගම් පාවිච්චි කරන තව සෛලකිලිමත් වෙනවා දෙයක් තියෙනවා. ඔයාලා ගම් ගාලකොට ඊළඟ කොලේ ඇලෙව්වන් පස්සේ යට කොලෙත් එක්ක බිම ඇලවෙන්න පුළුවන්. ඒ නිසා අලවන වෙලාවට පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. නැත්නම් ඔයාලා කොලයක් තියලා ඒ කුඩින් මේ කොලේ තියලා ඇලුවත් ප්‍රශ්නයක් නැහැ. නැත්නම් එහෙම ගැටලුවකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. සම්පූර්ණ කොටස් ටික කපලා ඇලෙව්වන් පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. මම හිතනවා දැන් ඔයාලට පොඩි අයිඩියා එකක් එන්න ඇති කියලා. දැන් ඔයාලට පේනවා තියෙන බඳ කොටසේ තියෙන විදිය සහ ඒකේ නෝස් කොටසේ තියෙන විදිය සහ අදයක සහ ඒක එන ඉන්ලෙට් එක වෙන විදිය තමයි දැන් ඔය පේන්නේ. හරි දැන් මම මේ කපාගත්තු කොටස් ටික මේ වගේ KD ෆෝම් බෝඩ් එකේ අලව ගන්නවා. ඔයාලට මීට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා. ඔයාලට ඒක කරන්න පුළුවන්. සමහර කට්ටිය මේක සෙලෝ ටේප් කරලා අලවනවා. සමහර කට්ටිය මේ කොලේ ෆෝම් බෝඩ් එක උඩින් තියලා ඒ උඩින් ඇඳලා කීබෝඩ් එක කපන අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති විදිහට මේක ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මගේ ක්‍රමය තමයි මම ගම් ගාලා මේ KT බෝඩ් එක අලවලා තමයි මම සම්පූර්ණ වැඩ ටික කරගන්නේ. මම මේ ජෙට් එකේ බඳ කොටස අලවන්න යන්නේ. දැන් මගේ තියෙන KT බෝඩ් කියලා මට මේක මදි. ඒ හින්දා මම මේකට පොඩි ජොයින්ට් එකක් මට එකතු කරන්න වෙනවා. මේකට ඉඩ හදා ගන්න ඕන හින්දා මම කරන්නේ මේ එලිවේටර් එකට එන කොටස සම්පූර්ණ කපලා මේකෙන් අවින් කරගන්නවා. මොකද එලිවේටර් එන කොටස වෙනම හයි කරලා මේක සෙලෝ ටේප් එක ගහලා අපිට අලව ගන්න පුළුවන්. ඒ නිසා එලිවේටර් කොටස කියලා කපලා දාපු හින්දා මට තව ඉඩ ප්‍රමාණයක් ඉතුරු කරගන්න පුළුවන්. ඔයාලගේ KT බෝඩ් කියලා එහෙම ඉඩ ප්‍රශ්නයක් නැත්නම් ඔයාලට මේක සම්පූර්ණ මේක අලව ගන්න පුළුවන්. මට මේ ඉඩ ප්‍රශ්න තමයි දැන් මම මේ කොටස වෙන් කරලා ගන්න ඒ ප්‍රශ්නේ හින්දා තමයි. මට පේන්නේ මම එලිවේටර් කොටස සම්පූර්ණ අයින් කරගත්තා. හැටි මම ඔය ඉස්සරහ කිව්වා වගේ ඔයාලගේ KT බෝඩ් කියලා ඉඩ දින මෙහෙම කපලා ඉවත් කරගෙන අවශ්‍යතාවයක් ඔයාලට නැත. ඊට පස්සේ මගේ නෝස් කොටසෙනුත් ඉඩමදි. ඉතින් මම කරන්නේ මගේ නෝස් කොටසෙන් තියෙන ප්ලෑන් එකේ පොඩ්ඩක් මහක් එකක් ගාලා ඉතින් සම්පූර්ණ කොටස මම කොලෙන් කපාගෙන ඉවත් කරගන්නවා. කපාගෙන ඉවත් කරපු කෑල්ල මම නැවතත් KT බෝඩ් එකේ අලව ගන්නවා. අලවුනේ ඒ කෑල්ල ආයේ වෙනම මම කපා ගන්නවා. කපාගත්තු බඳේ කොටස KT බෝඩ් එකේ ගම් ගාලා අලව ගන්නයි හදන්නේ. ඔයාලට මම ඉස්සලා කිව්වා වගේ ඔයාලට ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා. ඔයාලට ඒක කරගන්න පුළුවන්. සෙලෝ ටේප් අලවන්න සෙලෝ ටේප් අලවන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේක ප්ලෑන් එක ඇඳලා මේ කුඩින් ඔයාලට KT බෝඩ් එක කපන්නත් ඔයාලට පුළුවන්. මේකේ මෙහෙම ගම් ගාලා අලවන එක මට පුරුදු වෙච්ච එක. ඉතින් ඔයාලට ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා. මම ආයෙත් කියනවා ඔයාලට කැමති විදිහට මේක කරගන්න පුළුවන්. මේ ගම් ගාලා අලවන එක පොඩි අවාසියක් වෙනවා. මොකද මේ KT බෝඩ් එක ගම් එක හොඳට ඇලවෙන්න ටික වෙලාවක් යනවා. ඒ වැලවෙනකොට ගොඩක් වෙලාවක් යනවා සම්පූර්ණ ඇලවෙන්න ගියාම. ඔයාලා KT බෝඩ් එකේ ප්ලෑන් එක අලවපු ගමම කපන්න යන්න එපා. ටික වෙලාවක් යනවා මේක වේලෙන්න. ඔයා වේලෙන්න කලින් මේක කපන්න ගියොත් එම ලොකු පාඩුවක් වලට සිද්ධ වෙන්න පුළුවන්. පළවෙනි එක තමයි පේපර් කටර් එක කපන්න බෑ. පේපර් කටරේ මොට්ට වෙලා වගේ යනවා. එතකොට ඔයාලට හරියට මේක කපා ගන්න විදියක් නැහැ. කොලේ ඉරෙනවා. ඊට පස්සේ KT බෝඩ් එක හරි අවලස්සනින් තමයි කැපෙන්නේ. අපි මේ KT බෝඩ් එක කපන ක්‍රමයක් තියෙනවා. ඔයාලට දිග ඉරි වගේ කපන්න තියෙනවා. ඔයාලා අනිවාර්යෙන් අඩි රූලක් භාවිතා කරලා ඒක උඩ හරහා තමයි මේක කපන්න ඕන.
රවුම් වගේ ස්ථානයක් තිබ්බනම් අපිට පේපර් කටරෙන් ගන්න රවුමට කපන්න පුළුවන්. ඔයා normal කපන්න යන්න එපා. එතකොට මේක කපනකොට සම්පූර්ණයෙන්ම ඇදේ යන්න බලනවා. දැන් හදන්න තියෙන්නේ මේ එයාක්‍රාෆ්ට් එකේ බොක්ස් එක වගේ කොටස. ඔයාට මේක රවුම් විදිහට හදන්න පුළුවන්. මම ඒක ඉස්සරහට කියලා දෙනවා කොහොමද ඒක රවුම් විදිහට හදන්නේ කියලා. දැන්ට ඔයාලා මේ ක්‍රමයට හදලා බලන්න. ෆෑන් එක අලවලි උඩින් පස්සේ ඔයාට මෙන්න මේ වගේ කොටසක් බලා ගන්න පුළුවන්. මේ කොටස තමයි එයාක්‍රාෆ්ට් එකේ නෝස් එක සහ කැනපි එක තියෙන මෙතන. ඒ කොටසේ යටම තියෙනවා මෙන්න මේ වගේ පෙත්තක් වගේ ආපු කෑල්ල. එතනදී ඒ කෑල්ල සම්පූර්ණ කපලා අයින් කරලා දාන්න ඕන. ඊට පස්සේ මේකේ නෝස් එකේ මැද තියෙනවනේ. මැද ගානට අපි මාක් එකක් ගහ ගන්න. නෝස් එකේ තුඩේ ඉඳන් තමයි මාක් එක ගහ ගන්න ඕනේ. ඒ තුඩ පටන් ගන්න එක ඔකේ තියෙන පිටිපස්ස යනකම් සම්පූර්ණ මාක් එකේ ඉරක් කෙලින්ම අපි ගහ ගන්න ඕනේ. ඒ කියන්නේ පිටිපස්සේ තියෙන මෙන්න මෙතන කෙලවලින් තමයි මාක් එක අපි ඇඳ ගන්න ඕන. දැන් ඔයාලට අයිඩියා එකදී මම කොහොමද ගන්නෙ කියලා ඔයාලට පේනද ඉස්සර නෝස් එකේ තුඩේ ඉඳන් පිටිපස්ස යනකම් තමයි දැන් මම මේ ඉර ඇඳගෙන යන්නේ. දැන් ඔයාලට පේනවද ඉර කොහොමද මම ඇඳේ කියලා. දැන් ඔයාලට පේනවද නෝස් එක හරියම දින්ද මම මේ ඉර ගහලා තියෙන. ඊට පස්සේ ඒ ඉර මම පළු දෙකට පේපර් කටරකින් කපන්න ඕන. ඒ ඉර ඇද වෙන විදියක් නෑ. ඉස්සරහෙන් පටන් ගත්ත එක පිටිපස්ස යනකම් ඉර සම්පූර්ණ ඇදලා තියෙන්න ඕනේ. නැත්නම් එහෙම මේක අපි උඩින් අලවනවා. ඇලවුවොත් එහෙම ප්‍රශ්නයක් වෙනවා. ඇද වුණොත් එහෙම හරියට මේ ෆියුසලාජ් එක අපිට අලව ගන්න විදියක් නැති වෙනවා. මම මේක නෝස් කොටස කපන්නයි යන්නේ. ඔයාලට පේනද මගේ නෝස් කොටස කපන හැටි. ඊට පස්සේ තියෙන්නේ මම අර ඇඳගත්තු ඉර දිගේ පේපර් කටරකින් අර කොටස පළු දෙකකට කපා ගන්න තමයි තියෙන්නේ. ඔයාලට මම මුලින් කිව්වා මතක ඇති මේක ප්ලෑන් එකකින් පිට යන එක. අතට මේ ප්ලෑන් එකේ තියෙන සමහර ඉරිගෙන ඔයාලා වැඩි හිතන්න යන්න එපා. ඊට පස්සේ අපි මේක රඩර් කොටස කපා ගන්න ඕනේ. රඩර් කොටසෙන් කොටස් දෙකක් අනිවාර්යෙන් අපි කපා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ පේන්නේ මේකේ ඉන්ලෙට් එක කපා ගන්න විදිය තමයි. ඊට පස්සේ මේකේ ප්ලෑන් එකේ තියෙන එකයි තියෙන්නේ ඔයාලා මේ වගේ හතරක් ඇඳලා කපා ගන්න ඕන. ඒ හතරෙන් දෙකක් එක විදිය තියෙන්න ඕන. ඉතුරු දෙක මේකෙන් භාගයක් වෙනකන් තමයි තියෙන්න ඕන. එහෙම කපන්න හේතුව තමයි දිගම දෙක එයාක්‍රාෆ්ට් එකේ බඳ වටේ දිගට අලවන්න ඕන. ඉතුරු භාග දෙක එයාක්‍රාෆ්ට් එකේ මැදින් තමයි අලවන්නේ. මොකද ඒක දිගට ගන්න බෑ. මොකද මැදින් තමයි මෝටරේ තියෙන. ඒතර මෝටරේ යට වදින්න පුළුවන්. ඒ හින්දා තමයි ඒක භාග දෙකක් අපි කපලා ගන්නෙ. අපි ඉස්සෙල්ලා KT බෝඩ් කැලේ නෝස් කොටසක් කැපුවා නේද? ඒ කොටස වගේ තව එකක් කපා ගන්න ඕන. දැන් අපිට තියෙන්නේ ෆියුසලාජ් එකේ වැඩ ටික පටන් ගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කපපු කෑලි ටික මෙන්න මේ විදිහට තමයි මේකට එන්නේ. මෙතනින් හරියට හදන වීඩියෝස් ටික තියෙන මම අලුතෙන් හදන YouTube ස්ටුඩියෝ ඉඳන් ඉතින් ස්ටුඩියෝ තාම වැඩ ටික ඉවර නෑ. පුළුවන් ඉතින් තමයි මේ ටික දැන් හදලා තියෙන්නේ. මුලින් අපි නෝස් එක හරි මැදින් මෙන්න මේ වගේ මාක් එකක් ඇඳ ගන්න ඕන. ඊට පස්සේ ඒ වගේම මාක් එකක් එයාක්‍රාෆ්ට් එකේ පිටිපස්සෙන්වත් මාක් කර ගන්න ඕන. ඊට පස්සේ නෝස් එක ඇඳපු මාක් එකයි පිටිපස්සේ ඇඳපු මාක් එක හරි මැදින් අපි ඉරක් ඇඳ ගන්න ඕන. ඊට පස්සේ ඒ ඇඳගත්තු ඉරේ මෝටරේ මවුන්ට් වෙන තැන ගාව ඉඳගෙන වමට සහ දකුණට ඉර දෙපැත්තෙන් අඟල් දෙක ඉස්සරහට මාක් එකක් ඇඳගෙන එන්න ඕන නෝස් එක ගාවට යනකම්. ඊට පස්සේ අපි ඒ ඇඳගත්තු මාක් වල ඉරි අඳින්න ඕන. වමට ඉරක් අඳින්න ඕන, දකුණට ඉරක් අඳින්න ඕන, නෝස් එක ගාවට යනකම් ඒ ඉර කපලා යනකම් අඳින්න ඕන. ඊට පස්සේ අපිට තියෙන මේකේ නෝස් කොටස අලවන්න. ඔයාලට මතක ඇති නෝස් කොටස වගේ මම කොටස් දෙකක් කපන්න කිව්වා. ඒ කොටස් දෙක තමයි මෙතන ඔයාලට දැන් මේ පේන්න තියෙන්නේ. අපි එක වගේ කෑලි දෙකක් කැපුවොත් එහෙම අනිවාර්යෙන් ඒ දෙක එකට තියලා වැලි කඩදාසියෙන් කපන්න ඕන. මොකද මේව අපින් අතින් කපන නිසා මේවයි සයිසස් එක වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා තමයි වැලි කඩදාසියේ මේ දෙක එකට තියලා ගානට අපි සෑන්ඩ් පේපර් කරගන්න ඕන. මෙතනින් දැන් තියෙන්නේ මේ කොටස් ටික අලවගෙන යන විදිය තමයි ඔයාලට පේන්නේ. මේක නෝස් කොටසේ කෑලි දෙක අරගෙන එක කෑල්ලක් වම් පැත්තට පොඩ්ඩක් නෝස් එක හරිය වමට නවා ගන්න ඕනේ මෙන්න මේ විදියට. ඊට පස්සේ අනිත් කෑල්ලත් ඒ වගේ අරගෙන දකුණ නවා ගන්න ඕන. මේ පේන ඉද තමයි අපි නවා ගන්න ඕන. නැත්නම් එහෙම මේක අලවන වෙලාවට බින්දෙන්න බලනවා. ඒක දැන් අලවන වෙලාවට නෝස් කොටසේ නැවිච්ච ටිකේ තමයි මුලින්ම ග්ලූ ස්ටික් එක ගන්න ඕන. ඒ ගාලා වේලෙනකම් පොඩ්ඩක් ඉන්න ඕන. ඊට පස්සේ මේ කොටස් ටික අලවන් යන්නේ අපි කලින් මාක් එකක් ගහුවා මතකද? අඟල් දෙක වමට සහ දකුණට ඉරක් ඇඳලා. ඒ වමට සහ දකුණට ඇඳපු ඉරි දෙකේ තමයි මේ නෝස් කොටසේ කොටස් ටික අලව ගන්න ඕන. ඊට පස්සේ මතකද ඔයාලට මම ඉන්ලෙට් එකේ කොටස් හතරක් කපා ගන්නකෝ. ඒකෙන් දිගම දෙකක් සහ කොටම දෙකක් මම කපා ගන්නකෝ මතක ඇති. ඒකෙන් දිගම දෙක තමයි මේ දෙපැත්තෙන් සම්පූර්ණම අලවන්නේ. ඒ අලවන වෙලාවට ඔයාලා අංශ ගණුවේ මුළු මට්ටමක් තියලා අලව ගන්න නැත්නම් මේක සමහරට ඇද වෙන්න බලන්න පුළුවන්. ඒ දිග කෑලි දෙක ඇලවෙන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලා කපපු කෑලි වල මෙන්න මේ වගේ පියන් කෑල්ලකුත් ඔයාලට කැපිලා එන්නේ නැති. ඊට පස්සේ ඒ පියන් කෑල්ල අරගෙන අපි ඉස්සරහින් මැනලා ඒක හරි මැද මාකයක් අපි දා ගන්න ඕන. ඊට පස්සේ අපි මේකම පිටිපස්සට ගිහිලා ඒකත් මැනගෙන ඒකේ හරි මැදි මාකයක් අපි දා ගන්න ඕන. අපි ඉස්සරහ පැත්තේ පිටිපස්සෙන් මාක්කයක් දැම්මනේ. ඊට පස්සේ ඒ මාක් දෙක මෙහෙම අඩි රූලක් තියලා ඉරක් ඇඳ ගන්න ඕන. ඊට පස්සේ අපිට තියෙන මේ බොටම් ප්ලේට් එකේ දකුණු පැත්තෙන් මාක් කරගන්නවා අඟල් දෙකක්. ඊට පස්සේ ඒක පිටිපස්සෙන් මාක් කරගන්නවා අඟල් දෙකක්. ඒ වගේ දෙපැත්තෙන්ම ඒ වගේ මාක් කරගන්නවා අඟල් දෙක. ඊට පස්සේ ඒ මාක් ගාවින් මෙන්න මේ වගේ අඩු රූලකින් ඔයාලා ඉරක් ඇඳ ගන්න ඕන. එතකොට ඔයාලට මැද ඉරත් එක්ක ඉරි තුනක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්න ඕන. තියෙන මාක් කරපු දෙපැති ඉරි දෙක සම්පූර්ණව කපලා ඉවත් කරගන්න තමයි තියෙන්නේ. එතකොට මැද කොටස විතරක් ඉතුරු වෙනවා. එතකොට ඔයාලට මේක කොටස් තුනකට කැපිලා එනවා. ඊට පස්සේ මේකේ මැද කැල්ල අයින් කරලා පස්සේ ඉතුරු දෙපැත්ත කැල්ල දෙක තියෙනවනේ. ඒක අපේ ජෙට් එකේ මෙන්න මේ වගේ තියලා බලන්න සයිස් එක හරිද කියලා. ඊට පස්සේ ඒ කොටස බඳ යටට තියලා ඉරක් ඇඳ ගන්න ඕනේ. ඒ අඳින හේතුව තමයි ඔයාලට මතකද දන්නේ මම ඉස්සලා කිව්වා ඉන්ලෙට් එක කොටස් හතරක් කපන්න ඕනේ. දිග එකක් සහ කොට එකක්. දිග එක මේ දෙපැත්තෙන් ඇල්ලුවා. ඊට පස්සේ කොට එක තමයි ඊට පස්සේ අලවන්න තියෙන්නේ. ඒ අලවන එක තමයි ඔය මාක් එක මම මෙහෙම තියලා ඇඳගන්නේ. මේ මාක් එක උඩ තමයි අපි ග්ලූ ස්ටික් දාලා පොඩි ඉන්ලෙට් එක අලවන. දැන් අපි කපපු පොඩි ඉන්ලෙට් එක අරගෙන මාක් කරපු තැන් වල තියලා බලන්න ඕන අපි දාපු සයිස් එකක ගානට මැච් වෙනවද කියලා. ඒ කොටස් ටික ගානට මැච් වුණා නම් අපිට තියෙන්නේ අපි මාක් කරපු ඉඩ දිගේ මේ ග්ලූ ස්ටික් ටික ගාලා ඉන්ලෙට් එකේ පොඩි කෑලි ටික අලවගෙන යන්න තමයි අපිට තියෙන්නේ. ඒකත් අලවුණාන් පස්සේ අපිට තියෙන්නේ මේ උඩ බොටම් ප්ලේට් එක අලව ගන්න තියෙන්නේ. ඔයාලා මේක අලවනකොට අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. මේකට එන පැත්තක් තියෙනවා. ඒ පැත්ත හරියට බලලා තමයි අලවන්න ඕනේ. නැත්නම් පැත්ත
අමාරුනොත් මේක අලව ගන්න බෑ ඩිසයින් එක වෙනස් වෙනවා. ඊට පස්සේ මේ පේන විදිහට ඔයාලා සම්පූර්ණ කොටස් දෙක අලව ගන්න ඕනේ. එතකොට ඇත් දෙකේ පෙනුම තියෙනවා මේ වගේ ඉන්ලෙට් එකේ ෂේප් එකම ලස්සනටම එනවා. මේකට එන ඔරිජිනල් ප්ලෑන් එක මෙහෙම එන්නේ නැහැ. ඒක ඇත්තට පෙට්ටියක් විදිහට තමයි එන්නේ. මේක නම් එන ක්‍රමයට හරිය ලස්සනයි. SU37 ඇත්ත ජෙට් එකෙත් එන්නේ මෙන්න මේ වගේ පෙට්ටියක් විදිහට තමයි එන්නේ. ඔයාලා Google එකේ සර්ච් කරලා බලන්න SU37 ජෙට් කියලා ගැහුවම පස්සේ ඒකේ තියෙන ෆොටෝස් එනවා. ඒ ෆොටෝස් වලත් තියෙන මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ අපිට තියෙන නෝස් එකේ ඉඳන් බඳ මැදින් හරියට ඉරක් ඇඳ ගන්නවා. ඔයාලට මතකද ඉස්සෙල්ලා නෝස් එකේ හරි මැදින් අපි දෙකට කැපුවා. ඒ කෑල්ල දෙකට කැපුවාන් පස්සේ අපිට KT එකේ ඉතුරුනවා යටින් පොඩි පළු කෑල්ලක්. ඒ පළු කෑල්ල දෙක වමට සහ දකුණට පොඩ්ඩක් කර්ව් ෂේප් එකේ පොඩ්ඩක් නවා ගන්න ඕන. නවලා ඊට පස්සේ ඔයාලා මේක යට කොටසේ හරි මැදින් නෝස් එකේ ඉඳන් මැදට ඉරක් ඇඳින්න නැති. ඒ ඉරට මේක නෝස් එකේ ඉඳන් කෙලියමට කර්ව් ෂේප් එකට එන විදියට අලව ගන්න ඕන. ඔයාලා මේක සම්පූර්ණයෙන්ම ගම් ගාලා අලවලා යන්න එපා. ඉස්සලා මේක මුල ටික තමයි අමාරු. ඒකේ චුට්ටක් ගම් ටික ගාලා වේලුවාන් පස්සේ ඉතුරු ටික ඔයාලා අලවගෙන යන්න. මේක අනිවාර්යෙන් යට කොටස අලවන්න ඕන. නැත්නම් මේක ලස්සන පෙනුම එන්නේ නැහැ. නිකන් පාත් එක වගේ තමයි එන්නේ. ඊට පස්සේ මේක යට කොටසේ කර්ව් ෂේප් එක වහන්න ප්ලෑන් එකක් නැහැ. ඔයාලට ඒක මැනුවලි තමයි කරගන්න වෙන්නේ. ඒකට ඔයාලා KT කෑල්ලක් ගන්න. ඒක දිග සහ පළල අරගෙන KT කෑල්ලක් අරගෙන කපලා ඒක මේ වගේ පොඩ්ඩක් කර්ව් ෂේප් එකෙන් පොඩ්ඩක් නවාගෙන යට කොටසේ අලව ගන්න ඕන. ඊට පස්සේ KT බෝඩ් කෑල්ල ඇලවුණාන් පස්සේ අපිට මේක මැනුවලි තමයි කපන්න වෙන්නේ. ඒක ඔයාලා ගානට බලලා බැලන්ස් එක සම්පූර්ණ කපා ගන්න ඕන. කපලා ඉවරුණාන් පස්සේ ඔයාලට වැලි කඩදාසියෙන් මේක ඇද කුද ටික පේන්නේ නැති වෙනකන් ඔයාලට වැලි කඩදාසියකින් මේක සම්පූර්ණ කපලා ගානට හදා ගන්න පුළුවන්. දැන් ඔයාලට තියන්නේ නෝස් කොටසේ උඩ ටික අලවගෙන යන්න තමයි තියෙන්නේ. ඔයාලට මතකද මම මේ උඩ කොටස අලවන්න කලින් ඔයාලට කිව්වා හරි මැදින් ඉරක් ගහලා ඒක දෙපැත්තෙන් අඟල් දෙක වම් පැත්තේ දකුණු පැත්තේ මාක් කරලා ඒ දෙකට දෙපැත්තෙන් ඉරක් ගහන්න කියලා. එතකොට ඒ කොටේ පළල වෙන්නේ අඟල් 4යි. ඊට පස්සේ ඔයාලා අඟල් 4 KT කෑල්ලක් කපා ගන්න ඕනේ මේ වගේ නෝස් එක ගාවට විතරයි යනකම් දිග. ඊට පස්සේ ඒ කෑල්ල සමහර නැවත තැන් වල පොඩි කර්ව් ෂේප් එකක් ඔයාලට මැනුවලි දා ගන්න වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ග්ලූ ස්ටික් ගාලා මේක සම්පූර්ණයෙන්ම අලව ගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ නෝස් කොටසේ වැඩි ටික පේපර් කටරකින් කපන්න තමයි තියෙන්නේ. කපලා අවසානයේ ඔයාලා අනිවාර්යෙන් වැලි කඩදාසියෙන් හරියට පොඩ්ඩක් කපලා මේක ෆිනිෂින් එක හදා ගන්න ඕනේ. දැන් තියෙන්නේ මේකේ රඩර් කොටස අලවන්න. ඒ රඩර් කොටස අලවන්න ඕන අපේ එයාක්‍රාෆ්ට් එක සම්පූර්ණ වැඩ ඉවරන් පස්සේ මොකද අපි හරියට මේ හරවහරව වැඩ කරනකොට මේ රඩර් එක තිබ්බොත් මේ රඩර් එක නැවතත් කැඩෙන්න බලනවා. ඒ නිසා රඩර් එක අලවන්න ඕන මේක බඳේ සම්පූර්ණ වැඩ ටික ඉවරන් පස්සේ තමයි. රඩර් එක අලවනකොට ඔයාලා මුළු මට්ටමක් තියලා අලව ගන්න. නැත්නම් මේක පොඩ්ඩක් හරි ඇදයක් හරි ගියොත් මේක ෆ්ලයි කරනකොට මේ එයාක්‍රාෆ්ට් එක ඇදේ යන්න බලනවා. මම මේ ජෙට් එක හදන්න අරගෙන තියෙනවා SI8 කියන જાතියේ ට්‍රාන්ස්මීටර් එකක්. මේක ගොඩක් කට්ටිය දැකලා නැතුව මේක මම අරගෙන ගොඩක් කල් වෙනවා. දැන් මේ බ්‍රෑන්ඩ් එක ගොඩක් වලට මම හිතන්නේ එන්නේ නැද්ද කොහෙද? ඊට පස්සේ ඒකට එන රිසීවර් එක තමයි මේ තියෙන මේක 10 channel රිසීවර් එකක් FlySky බ්‍රෑන්ඩ් එකේ. ඊට පස්සේ මම මේක පවර් සෙටප් එකේ මම මේක අරගන්නවා මේ SunnySky කියන බ්‍රෑන්ඩ් එකේ මේ 2216 2600 kV කියන මේ ග්ලස්ටර්ස් මෝටර් එක. මේක ගොඩක් පවර්ෆුල් වගේ එකක්. මේකේ ශබ්දය ඉතාමත් අධික ශබ්දයක් එනවා මේකේ ශබ්දය එහෙම. ඊට පස්සේ ඒක අරගන්නේ ප්‍රොප්ලර් එක තමයි මම මේ අඟල් 6 ප්‍රොප්ලර් එක තමයි මම මේකට භාවිතා කරන්නේ. ඊට පස්සේ මම මේකට ගන්න ESC එක මේ Hobbywing කියන බ්‍රෑන්ඩ් එකේ ESC එකක්. මේක සාමාන්‍යයෙන් මේ SunnySky කියන මෝටරේට ampere 30 ESC දාන්න බෑ. මොකද මම ampere 30 ESC දෙකක් දැම්ම දෙකම පිච්චිලා ගියා. මේක යාලා රෙකමන්ඩ් කරන්නේ 40 එහා ESC එක තමයි දාන්න කියන්නේ. ඉතින් මම ඉන්න මේකට දානවා ampere 60 ESC එකක්. ඊට පස්සේ මේක control surface වැඩ කරන්න මම මේ જાතියේ Tower Pro වගේ metal servo gear දෙකක් තමයි මම මේකට භාවිතා කරන්නේ. ඒතකොට මේ ජෙට් එක සම්පූර්ණම යන්නේ servo motors දෙකයි. දැන් මේ ඔයාලට බලාගන්න පුළුවන් මේ ජෙට් එක වැඩ ටික ඉවරන් පස්සේ පේන විදිහට. අවසානවල මේ වීඩියෝ එකේ වයරින් කරන නිසා මේ ස්ටිකර් කරන වීඩියෝ කොටස මම ගැටින් ඩිලීට් කරලා අදිනවා. ඉතින් ඒ කොටස මට දැන් ඔයාලට ගන්න යන්න විදියක් නෑ ඔයාලට. මම හිතුවා මේක බොඩි හදන එකේ හරි යන්නේ කිසි දැනුමක් ඔයාලට එන්නේ නැතිය කියලා. මම මේ ජෙට් එක ගැන කියන්න තියෙන මෙච්චරයි. මේකේ ප්‍රයිම් වීඩියෝ එක මම මේකේ අවසානයේ දාලා තියෙනවා. ඒක සම්පූර්ණ බලන්න. වීඩියෝ එක තියෙන මේකේ ඉස්සරහ ඔයාලට පෙන්නව නේද පොඩි වින්ග්ස් කෑලි දෙකක් තියෙනවා. ඒකට කියන්නේ කැනාට්. ඒ කැනාට්ස් දෙක අවසාන වෙන තැන සෙන්ටිමීටර් 10ක් ගන්න මේන් වින් එකේ පිටිපස්සට. හරි මේ SU37 ජෙට් එකේ වැඩ ටික ඉවරුනේ මෙහෙමයි. ඔයාලට මේකට ප්‍රශ්නයක් ඇටලා තියෙනවා මට කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන් මේකට රිප්ලයි මම කරනවා. ඊට අමතරව channel එක හොඳයි channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. හරි, ඊළඟ තවත් RC වීඩියෝ එකකින් අපි ඉස්සරහට හමු වෙමු.